හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ ඕෂ්ටද ප අක්ෂර හල් කිරීම විදිහට යෙදුනොත් වාතය පිට නොවන ලෙස උප් විදිහට උච්චාරණය කරනවා. මෙතනදී ඕෂ්ටද අක්ෂර කියලා අපි කියන්නේ තොල් වලින් උච්චාරණය කරාම ශබ්ද නගන අකුරු වලට. හරි, එහෙනම් අපි උදාහරණ අරන් බලමු. කොරියානු භාෂාවෙන් කටට කියන්නේ ඉප් කියලා. එතකොට ගෙදරට කියන්නේ චිප් කියලා. මේ වචන දෙකේම ප අක්ෂරය හල් කිරීම විදිහට යෙදෙනවා. එතකොට ඒ හල් කිරීම උප් කියලා ශබ්ද කරලා ඉප්, චිප් විදිහට උච්චාරණය කරනවා. 일, 입, 집, 삽, 밥, 지갑, 이, 입, 앞, 숲, 삶. 집도 커요.